Baba, why is the front door still open? Father Alvin, අපිව මතකද? තමුසේ කවුද? සමා වෙන්න ෆාදර්, මේ හදිස්සියෙම ආවට මං මාස ගාණක් වේටිං ලිස්ට් එකේ හිටියා. මං ෆාදර්ට කෝල් කරා, ලියුම් ලිව්වා. ඒත් ෆාදර්ව අල්ලගන්න ටිකක් අමාරුයිනේ. ප්ලීස්. අපිට මුකුත් කරන්න එපා. ප්ලීස්. ෆාදර්ට ඇත්තටම අපිව මතක නැද්ද? අර අක්මීමන දේශන ඉවර වෙලා අපේ වීල් එක ෆාදර්ට පූජා කළේ. මැඩම් අපිට පොල් ටොෆිත් දුන්නා. ෆාදර් එදා නංගිගේ පපුව අල්ලලා බ්ලෙසුත් කළා ෆාදර්. කාලේ යන ඉක්මන නේද? නංගිගේ තත්ත්වය එන්න එන්න බරපතල අතට හැරුණා. හැමෝම හැදුවේ ඉස්පිරිතාලේ ඇදගෙන යන්න. ඒත් ඔය එක පර දොස්තරයෙක්ටවත් වඩා මට ෆාදර්ව විශ්වාසයි ෆාදර්. ඉල්ලන ඕන ගාණක් දෙන්න. ප්ලීස්. මං දැක්කා ෆාදර්ගේ බලෙන් පැරලයිස් වෙලා හිටපු මනුස්සයෙක් රෝද පුටුවෙන් නැගිටලා පල්ලිය වටේ දුවනවා. අල්වන්දෝ, අල්වන්දෝ, අල්වන්දෝ. ෆාදර්, මං හොඳ කාලයක් බලන් හිටියා ෆාදර්. මට තේරෙන්නේ නෑ ෆාදර්. ඇයි මගේ නංගිව විතරක් හොඳ කරන්න බැරි ෆාදර්? පුළුවන් කියන්න ෆාදර්. පුළුවන් කියන්න ෆාදර්. පුළුවන් කියන්න ෆාදර්. පුළුවන්. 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 අල්වන්දෝ, අල්වන්දෝ. ජෛවය ජීවය අඹවන මිනිසා දුක් දොස් නැති කර සාමය සැදුවා. සැමදා දෙවියන් අසලම සිටිනා අපේම රන්වන් ෆාදර් ඇල්වින්, අපේම දිදුලන ෆාදර් ඇල්වින්, අපේම බබලන ෆාදර් ඇල්වින්, බලවත් රසවත් ෆාදර්.